කරන්නේ ඔන්න තියන්න ලන්සුවා විතුම්සා සල්පිල් භාණ්ඩය තියන්න ලන්සුවක් 2000යි. රුපියල් 2000යි ආය කතා නෑ. මෙන්න මේ ලස්සනම ලස්සන ඔරලෝසුව බිත්ති සැරසිල්ල හරියටම 1:40යි වෙලාව හාපිටිගම ජයසුමනාරාමේ අප්සරා කලායතනයේ සල්පිලේ ඔරලෝසුව රුපියල් 2000යි 2000යි. රුපියල් 2000යි. ආපු පිරිස හැමෝම වාඩි වෙලා පාන්දර 1:15 වෙනකනුත් ඉන්නවනම් අපිට ගොඩක් සන්තෝෂයි. 2100යි. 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 පාන්දර 1:15ට 2100යි. 2200යි. 2200යි. 300යි. 500යි. 2500යි. රුපියල් 2500යි. 600යි. 2600යි. 700යි. 700යි. 800යි. වේදිකේ කාමරේ ඔරලෝසුවක් එල්ලන්නයි තාත්තා හදන්නේ මගේ පුතේ. 2800යි. විනුදී. 3000යි. රුපියල් 3000යි වෙලාව 1:40යි. රුපියල් 3000යි. හාපිටිගම ජයසුමනාරාමය අපේ මහගෙදර අපි වැඩිපුරම කතා කරපු තැන සල්පිලේ රුපියල් 3000යි. තවමත් ඒ පිරිස හැමෝම වාඩි වෙලා ඉඳගෙන 3000යි. 3000යි ඇවරයි. විනුදි ධෝනිගේ සිනහව ටෙඩිය නැති වෙනකොට ආපු කඳුළු පරයා නැගෙනවා මගේ රත්තරනේ. 3000යි. 3100යි. 3100යි. 100යි. 3100යි. ඇවරයි. ඇවරයි. 200යි. ගහපු පිනුම් වලට හරි 300යි. ඉල්ලන්න බෑ නේද? 3300යි. 3300යි. ඇවරයි. ඇවර අවසానයි. බිනුදිට ගන්න බැරි වුණේ ඔරලෝසුවක් ඉතරයි මගේ හිතේ. 3300යි. 400යි. 3400යි. 500යි. 3500. ඔච්චර හිතන්න දෙයක් නෑ පොඩි උන් දෙන්න හිටියා. 3500යි. 3500යි. ඇවරයි. ඇවර අවසానයි. 3500යි ඇවරයි. 3500යි. බාප්පේ. 3500. බාප්පනේ මහප්පේ. 3500යි. මහප්පා ගැන දකිද්දි දුක හිතෙනවා. 3500යි. 3500යි. ඇවරයි. ඇවර අවසానයි. 3500යි. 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 දුන්නා. දිලිෂට සතුටුයි. අද රෑ කාමරේ මේක ගහන්න පුළුවන්. රයිට් 3500යි. ඇවරයි. ඇවර අවසానයි. 3500යි ඇවරයි. 3500යි. 3500යි. ඔය දුන්නා. තුන්. ඇවරයි..